මම වේලු සුමන, මම අශ්වයන් දමනය කරනවා. මම පොඩි කාලේ ඉඳන් වේලු අශ්ව පැටියෙක් දමනය කරලා තමයි මම ඔබතුමාගේ රාජ්‍යයට ආවේ. දුටුගැමුණු කුමරා විහාර මහාදේවියගේ බඩේ ඉන්නකොට දොළදුක් සංසිඳවන්න එළාර රජුගේ මේ එළාර රජුගේ දක්ෂතම යෝධයා මරා ඒ කඩුවෙන් තිසාවේ ඒ කඩුව සෝදා ඒකේ ජලය පානය කරන්න අවශ්‍ය වුණා විහාර මහාදේවියට. ඒ දේ මම සිදු කළා. අශ්ව ගාලවල සිටින පාලනය කරන්න බැරි අශ්වයෝ මම දමනය කළා. මට විශාල ශක්තියක් තියෙනවා අශ්වයෝ දමනය කරන්න. මම එළාර රජුට එළාර රජුගේ අශ්ව ගාලට ගොස් එළාර රජුගේ එළාර රජුට හිතවත් වී එළාර රජුගේ ඉන්න දක්ෂතම අශ්වයාත් මම දමනය කරලා රාජ්‍යයට ගෙනාවා. ඉතින් මම ඉතාම දක්ෂ අශ්වාරෝහකයෙක්. මම වේලුසුමන. වේලුසුමන වේදිකාවෙන් බැස.